අපි අද හදන්න යන්නේ චියා සීඩ් නෑ මොකද්ද රිස්නා? චියා සීඩ් පුඩින්. ඔව් පුඩින් එකක් හදන්නේ. හෙට අපි දෙන්නට කොළඹ යන්න තියෙනවා. ඉතින් ඒ නිසා මේ අපි බ්‍රෙක්ෆාස්ට් එක හදන්න යන්නේ. රිස්නාව පෙන්නන්න බෑ. මොකද ගිය පාර වීඩියෝ එකේ පෙන්නලා එයාට ප්‍රතිචාර වැඩිලු. එයා දැන් ෆේමස් ලු. ඉතින් ඒ නිසා අපි ගත්තේ නන් ෆැට් යෝගට්. මොකද ග්‍රීක් යෝගට් ගණන් වැඩි. ඕකේ. මේ දැන් ඔයා මේක හෙට උදේ විසික් කරන්න බෑ කන්න ඕනේ මම මේ. නන් ෆැට් ඕනේ නෑ මේකට මී කිරි ගන්න පුළුවන්. මං කිව්වේ. ඉඳගෙන ඉන්නවද නෑ? ඔක්කොම දාගත්තා. චියා සීඩ්ස්. මං මේ හැමෝටම කෑම හදලා දෙන්නේ නෑ හොඳ. I'm the executive creative director, chief buyer, and lifestyle coordinator. Non fat. හෙට උදේ ක්‍රිෂ්ණාව පෙන්නන්න. ඒකට හනි චුට්ටක් දාන්න පුළුවන් දානවද? ඕනද? ඔව්. පහයිද ඒක? බෙඩ්රූම් එකේ ඉඳන් තමයි අපි කෑම හදන්නේ. මොකද එළිය ලයිට් නෑ. හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ මේ වගේ. අපි දැන් චියා සීඩ් පුඩින් හදලා ඉවරයි. හෙට උදේට මේකට ෆෘට්ස් දාලා තමයි කන්නේ. මං බොන්න ආවේ ටේස්ට් එක.